ඉතින් ගොඩ දවසකින් අද මම වීඩියෝ එකක් කරන්න හදන්නේ. ඉතින් දැන් සමයකත් කිට්ටු වෙන හින්දා මම හිතුවා හොඳ විනාඩි 5න් පෙඩිකියුර් එකක් කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා. ඊට පස්සේ semi permanent nail art එකකුත් මගේ කකුල් දෙකට මම ඇප්ලයි කරනවා. ඉතින් ඔයාලා වීඩියෝ එකත් එක්ක රැඳී සිටියොත් ඔයාලට පුළුවන් මම මේ දේවල් කොහොමද කරන්නේ කියලා බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම මම warm water අරගෙන තියෙනවා මේකට. ඉතින් ඔයාලා දන්නවා ඒකට මම සබන් දාලා තියෙනවා, bath soap දාලා තියෙනවා. ඊට පස්සේ මම ඒකට දැම්මා baking soda දැම්මා, විනාගිරි දැම්මා, olive තෙල් ටිකකුත් දාලා තමයි olive oil ටිකකුත් දාලා මම මේක විනාඩි 5ක් විතර තියලා මගේ කකුල් දෙක soft වෙන්න මම දාලා තියෙනවා විනාඩි 20ක් විතර. ඉතින් හැමදාම කරනවා වගේ හරිම සිම්පල් පෙඩිකියුර් එකක් තමයි මම කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කොහොමද ඒක කරන්න කියලා බලාගෙන ඉන්න. හරි ඉතින් දැන් මේකේ මම සෝප් වෙන්න දාලා තියෙන්නේ මගේ කකුල් දෙක. ඉතින් මම අද ගොඩාක් පැක් දාන්නෙත් නැහැ. පොඩි හරි සිම්පලි පෙඩිකියුර් එකක් තමයි කරන්නේ. සමයක අපේ ළඟයි නිසා එතකොට අපිට කකුල් නිරාවරණය වෙන නිසා ඉතින් මේ විදිහට මගේ කකුල් දෙක තියෙනවා. ඊට පස්සේ මම ගොඩක් වෙලාවට කරන්නේ මේ ඔයාලා දන්නවා මේ වගේ ටූල් එකක් තියෙනවා, ඔයගලන්ට බ්‍රෂ් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් අපි කකුල් දෙක හොඳට මැද ගන්නවා.
අද මම බොඩි ස්ක්‍රබ් එකක් තමයි යූස් කරන්නේ ස්ක්‍රබ් කරන්න මගේ කකුල් දෙක. ඉතින් මම මේ කලුතෙන් ගත්තේ බොඩි ස්ක්‍රබ් එකක් කොකනට් වලින් හදලා තියෙන. අපි බලමු මේක කොහොමද යූස් කරන්නේ කියලා. අන්න සිම්පල් පෙඩිකියුර් එක කරාම මෙන්න මේ විදිහේ රිසල්ට් එකක් තමයි ආවේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට ගෙදරදීම විනාඩි 5කට පෙඩිකියුර් එකක් කරගන්න පුළුවන් ඔයාලගේ කකුල් දෙකට. එහෙනම් අපි බලමු කොහොමද අපි මේ nails වලට toy nail වලට semi permanent nail work එකක් කරන්න කියලා.